මේ අතර පය තියෙන මිනිස්සු හොරකම් කරලා කන බඩගින්න හින්දා. ඉතින් මේ සතාට එහෙම ඉල්ලුවට දෙන්නේ නැහැ නේ කෙනෙක්. ඉතින් ඒක කේල් කන් දෙක නම් මට දාන්න තියන්න ඉන්නේ කියලා. කනවා නම් කන දෙයක් කාලා යන්න මට කරදර කරන්න එපා මම විතරයි ඉන්නේ කිව්වා. සද්ද නැහැ ගියා. දැන් මෙතන උඩ මං හූ කියනවා. අහාට යනකොට එහෙම වෙඩි තියනවා. අහරින් යනකොට වෙඩි දානවා. ඉතින් මේකෙන් අහුරක් කනකොට එහා වත්තට. ඒ වත්තෙන් අහුරක් කනකොට එහා වත්තට. ඉතින් බඩගින්න තමයි ඔය ඉන්නේ සතා රෑ එළියක. කඳුළු ආවා. ඔයගේ දරුවත් අපි අරන් ගිහින් පෙන්නුවා. මේ දුකක් හිතුණා. සද්දන්ත සතෙක් අපිට හිතවත් සතෙක්. මේ සද්දන්තයාගේ අවසන් හුස්ම පොද මෙලොවින් තුරන් වන්නේ කෙතරම් වේදනාවකින්ද. මොහොත මේ නිදහස යලිත් කිසි දිනකට අත්විඳීමට නොහැකි වනු ඇත. ගමට රටට ලොවට සම්පතක් වූ ඒ මහා හස්තිරාජයා නැවතත් කිසිවෙකුට කිසි දිනකදී ඇස නොපෙනෙන්නට. අලි මිනිස් ගැටුම තුල අපි දකින්නේ සමහර උදවිය වෙඩි තියෙනවා. වෙඩි තියෙනකොට මූ කම්පැනිට ලක් වෙනවා, තරහ ඇති වෙනවා. ඒ තරහ ඇති වෙලා මගට අහුනොත් මිනිස්සු මරන්න තියෙන මූ බය නිසා. එහෙම නැත්තම් මේ අලි මිනිස් ගැටුම ඇති වෙන්නේ නැහැ අපි සංවේදීව කටයුතු කරනවා නම්. නමුත් අද කාල සීමාව තුල අපේ මේ ප්‍රදේශයන් තුල මිනිස්සු ගෙවල් දොරවල් හදාගෙන අලි මංකඩවල තුල ගෙවල් දොරවල් හදාගෙන තිබෙන නිසා මේක ලොකු හානියක් අපි දකින්නේ. මට ඇහුණ සද්දය ඇහිලා බලහම කොස් කනවා. මං කිව්වා අයියෝ කරන වැඩේ නේද හොඳයිද ඔහොම කරන්න. දෙන්නේ මට පෙනී කියලා ඉඳ ගහකට මුවා වුණා. තව එක්කෙනෙක් මේ දැන් මං දිහා බලාගෙන මං දැන් කතා කරන දිහා. හානේ මරත්තම් පුතේ ඵලයලා මොකද මේ කරන්නේ ගේ අස්සට ඇවිල්ලා. මේ දරුවෝ කියලා බය වෙනවනේ කිව්වා. අය මොකුත් කැඩුවේ නෑනේ. කිසිම දෙයක් කැඩුවේ නෑ ගියා යන්න. මම තව එක්කෙනෙක් ඉන්නවා අපි දෙන්නා ඉතින් අපි දෙන්නට කරදරයක්වත් නෑ හානියක් කිසිම වත් පිටිමුකුත් නෑ. ඒ හින්දා ඉතින් අපි මේ ගේ ඇතුළේ දැන් හද්දට දෙන්නවා. මුන් ඇවිල්ලා දැන් ඔය වටේ කාලා මෙව කරලා තියනවා යන්නේ. මං කවා ඉතින් මඤ්ඤොක්කා ටික නම් ඉතින් කාපේක කෑවා මං කාට හරි දෙන්නව තමයි තියෙන්නේ මම කන්නබලට බඩගින්නම් කාලා මට ටිකක් ඉතින් ඉතුරු කරලා යන්න කපාසේ. මං උදේ බලම මඤ්ඤොක්කා 500ක් විතර තිබ්බාලේ ඉතුරු වෙලා. අපි දැන් උදේ ඉඳන් රෑ යනකම් කනවා බොනවා තේ බොනවා බුලත් ටික කනවා එකක් නෙමෙයි ඉතින්. මේ සතර මොකවත් නෑ රෑ වෙනකම්. මම නම් ඇත්තම පාලු කරන තමයි දැන් මගේ ඔය හේනක් තිබ්බා හේන කෑවා. ඉතින් මම හැබැයි කවදාවත් වෛර නම් කරන්නේ නෑ. මේ සත්‍ය ඇත්තකම මේ කියන්නේ. මම නම් කවදාවත් වෛර කරන්නේ නෑ. බයින්නෙත් නෑ. කාලා ගියාට පස්සේ මොකද අපි නිකන් කතාවල වෛර කරන්නේ. වෛරය කිසි විටකත් සංසිඳෙන්නේ නැත. ආදරය, කරුණාව, සෙනෙහස සපිරි මිනිසුන්ට සිව්පාවාගෙන්ද හිංසාවක් නොවන්නේය.